හලෝ අයුබෝවන්, කොහොමද ඉතින්? චැනල් එක මම අද කතා කරන්නේ ලෝකෝ ෆිල්ම් ගෲප් කියන චැනල් එක අපිට නවත්තන්න වුණා. මේ චැනල් එක නවත්තන්න කියන්නේ මේ වීඩියෝස් ටික දිගටම කන්ටිනියු කරගෙන යන්න බැරි වුණා අපිට. මං ඒකට හේතුව කියන්න තමයි ආවේ. ඒකට හේතුව ගත්තොත් එහෙම අපේ ක්‍රූ එකක් විදියට දැන් ගොඩක්ම කොල්ලෝ ටිකක්ම තමයි අපේ හිටියේ. ඒතකොට අවුරුදු සාමාන්‍ය අඩුම ගත්තොත් එහෙම අවුරුදු 14ත් අවුරුදු 30ත් වගේ මට්ටමක තමයි හිටියේ. මේ කොල්ලෝ සෙට් එක එකතු වෙලා අපි චැනල් එක පටන් ගත්තා. චැනල් එක දිගටම කරගෙන ගියා. ඔයගොල්ලෝ වීඩියෝස් බැලුවා, අපි සබ්ස්ක්‍රයිබ් කරලා තිබ්බා. ඉතින් thank you. තවත් 2100 ගාණක් සබ්ලා ඉන්නවා. ඉතින් වීඩියෝස් වැටුන්නේ නෑ සෑහෙන කාලයක් චැනල් එකට. ඒත් ඔයාලා අපි unsubscribe කරලා තිබ්බේ නෑ. ඒකට thank you. ඉතින් මේ චැනල් එකට ප්‍රධානම හේතුව වුණේ ක්‍රූ එක එකතු කරගන්න බැරි වුණා. කියන්නේ දැන් ගොඩක් අය ගත්තොත් එහෙම ජොබ්ස් වලට යන්න ඕනේ. ඒගොල්ලන් ෆ්‍රී ටයිම් එක නෑ. ගෙදර ඉඳලා ෆුල් ටයිම් YouTube කරන තරම් YouTube කියන්නේ ගෙවල් වල ආර්ථික ප්‍රශ්න තියෙනවා තමන්ගේ දේවල් ටික හදා ගන්න තියෙනවා. ඒතකොට මේ දේවල් එක ෆුල් ටයිම් YouTube පැත්තට බහින්න ඇත්තටම අමාරුයි. මොකද අපිට තාම ලොකුවට ඉන්කම් එකක් එන්නෙත් නෑ. ඒතකොට අපිට ඉන්කම් එකක් හදාගන්න අපිට එතකොට ෆුල් ටයිම් YouTube පැත්තට බහින්න අමාරුයි. ඒතකොට ගොඩක් කට්ටිය ජොබ්ස් වලට යනවා. අනිත් එක දැන් ඉස්කෝලේ වැඩ ටික තියෙනවා. ඉස්කෝලේ වැඩ ටික අනාගත්තොත් එහෙම ඒත් ගෙවල් වලින් කේස්. ඒතකොට YouTube කරා වගේ නෙමෙයි. ගොඩක් අය වැඩිහිටියන්ට තේරෙනවා ඇති. එතකොට ඒගොල්ලන්ට දැනුමක් නෑ හරියට. මෙන්න මේ දේවලුත් එක්ක ඉතින් අපිට YouTube channel එක නවත්තන්න වුණා. දැන් ඒ වගේම තමයි ගොඩක් කට්ටිය. අනිත් අය ගත්තොත් එහෙම සමහර අය කොළඹ පැත්තේ වැඩ, තව මල්ලිලා ඉන්නවා. ඒගොල්ලෝ ඉස්කෝල් වැඩ. එතකොට ඒගොල්ලන් එක්සෑම් දෙනවා. O level A level ලියන කට්ටිය ඉන්නවා. දැන් මම A level ලියන කෙනෙක්. එතකොට මම A level ලියන්න ඕනේ. මෙන්න මේ එක්සෑමිනේෂන් වැඩත් එක්ක අපිට මේ වැඩ ටික කරගෙන යන්න බෑ. මොකද ටයිම් එකක් නෑ හරියට මැනේජ් කරගන්න ටයිම් එකක් නෑ. මේ පීරියඩ් එකේ වැඩ ටික කරගෙන යන්න ගොඩක් අමාරුයි ක්‍රූ එකක් විදියට. නමුත් මම චැනල් එක දැන් රීක්‍රියේට් කරලා තියෙන්නේ. ඉතින් මේ චැනල් එකේ මම වීඩියෝස් දාන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් මේ වීඩියෝස් බලන්න සබ්ස්ක්‍රයිබ් කරන්න. චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපි අනිවාර්යෙන් ක්‍රූ එකක් විදියට නැවත අනිවාර්යෙන් මේ චැනල් එක කරගෙන යනවා ක්‍රූ එකක් විදියට එකතු වෙලා අපිට පුළුවන් වෙච්ච දවසක. ඉතින් අපි එතකන් මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න ලෝකෝ ෆිල්ම් ක්‍රූ තමයි මේ අලුත් නමකින් අලුත් කන්ටෙන්ට් එකක් අලුත් විදිහකට එන්නේ. ඉතින් ඔයාලට පුළුවන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. පල්ලෙහා තියෙන බෙල් අයිකන් එක සබ්ස්ක්‍රයිබ් කරලා අලුතෙන් එකතු වෙන්න එකතු වෙන්න. ඉතින් මෙච්චර කාලයක් අපිත් එක්ක එකතු වෙලා හිටපු හැමෝටම ස්තුතියි කියන්න ඕනේ. ඉතින් ක්‍රූ එකේ කිසිම කෙනෙක් දැනුවත් නෑ මේ සම්බන්ධව. මම වීඩියෝ එක දැම්මට පස්සේ ඒගොල්ලෝ දැනුවත් වෙයි. ඉතින් ඇත්තටම සමා වෙන්න ඕනේ. ලෝකෝ ෆිල්ම් ක්‍රූ නවත්තන්න ඕනේ ඒක සම්බන්ධව ඔයගොල්ලන්ගේ ආදරයට ගොඩක් ස්තුතියි. දිගටම චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න. අනිවාර්යෙන් දිගටම වීඩියෝස් දානවා කියන බලාපොරොත්තුවෙන් මං අදට සමුගන්නවා. ඉතින් අපි පස්සේ දවසක හම්බෙමු.